මොකද්ද තියෙන විශේෂත්වය අයියා? ගන්න මයික් ගන්න. ගන්න ගන්න. මේකේ තියෙන විශේෂත්වයක්. මේක තමයි ලංකාවේ, හරිද? ලංකාවේ කැලේ මැදදී පයින් බඩු ගෙනල්ලා අලිත් එක්ක හදපු අලි අග්ගලේ. මේකට කියන්නේ අලි අග්ගලේ කියලා. දැන් අපි ඉන්නේ හරියට කුඹුක්කන් ඔය පාස් කරලා කිලෝමීටර් 10ක් විතර යාල කැලේ මායිම පහු කරගෙන කොහෙටද ලින්තුන පැත්තට එන ගමන් ඉන්නේ. ඉතින් මේ අලි අග්ගල හදන්න හිතුණා වෙන හේතුවක් හින්දා නෙමෙයි, කට්ටියට බඩගිනි. අලි බඩගින්නක් එනවා. ඒක නිසා තමයි අලි අග්ගලේ හදන්නේ මෙතන. ඉතින් අලි අග්ගලේ හදලා මේ ඉන්න අපේ කට්ටිය ඔක්කොම එකතු වෙලා අලි අග්ගලේ හදලා දැන් තමයි මේ කණ්ඩ යන්නේ. මොකද හේතුව මෙතන ඉඳලා තව තියෙනවා කිලෝමීටර් 8ක් 8.5ක් ලින්තුනට. එතෙන්ට යනකම් අපිට දන්සල් එහෙම සෙට් වෙන්නම අඩුයි. ඒ කියන්නේ සෙට් වෙන්නෙම නෑ. හැබැයි ඉතින් මේ අලි අග්ගලේ කාපුවාම මේ අලි අග්ගලෙන් ලින්තුනට යනකම් හොඳට ශක්තිය තියෙනවා. අද දවල්ට කවුරුත් කාලත් නෑ. මේ අලි අග්ගලෙන් තමයි අපි මේ කිලෝමීටර් 8.5 8.5 ගෙවන්නේ.